සාදරයෙන් පිළිගන්නවා Frontend Coder YouTube channel එකට. අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ React component ගැන. හරි, අපි බලමු React component කියන්නේ මොනවද? ඔයගොල්ලෝ මතක ඇති මම ඉස්සෙල්ලා කිව්වා component වල එකතුවකින් තමයි වෙබ්සයිට් එකක් හැදෙන්නේ කියලා. එක්සැම්පල් එකක් විදිහට අපි යනවා මේ තියෙන React official site එක. මේකේ මෙතන කොනේ තියෙන React logo එක. ඊට පස්සේ මෙතන තියෙනවා search bar එක. ඊට පස්සේ මෙතන තව link එකක් තියෙනවා. ඒක නිකන් nav bar එක වගේ අපිට ගන්න. ඊට මෙතන ආයේ ලොකුට React logo එක තියෙනවා. ඊට පස්සේ මෙතන React කියලා text එකක් තියෙනවා. ආයේ දෙවෙනි text එකක් තියෙනවා React the library for web and native user interfaces කියලා. ඊට පස්සේ මෙතන button දෙකක් තියෙනවා. අපි බලමු මේ ටික කොහොමද component වලට කඩාගන්නේ කියලා. හරි, මම දැන් මෙතන පොඩි ස්ක්‍රැච් එකක් ගහගත්තා React site එකේ. ඒ වගේ. එතකොට මෙතන එන්නේ තිබ්බේ image එක. එතකොට image එක අපිට ගන්න පුළුවන් image component එකක් විදියට. එතකොට මම මේක මාක් කරන්නම්. in පාටෙන් දාමු පේ තෝර හොඳට පේන නිසා image component මේක දැන් එක component sorry එතකොට අපි ඊළඟට මේ search bar ඒක තව component search component ඊට පස්සේ අපිට මේ ටිකම ඒ කියන්නේ learn reference community blog මේ ටිකම nav bar component එකක් විදිහට අපිට වෙනම ගන්න පුළුවන්. ඒකට ඒක මම මාක් කරනවා. nav bar component ඒක nav bar component එක. එතකොට දැන් අපි මේක component තුනකට කඩාගත්තා මේ React original site එකේ විදිය. හරි, එතකොට component තුනක් කඩාගෙන ඉවරයි අපි. ඊට පස්සේ මෙතන තව තියෙනවා ඒ කියන්නේ dark mode එකයි light mode එකයි දාගන්න එක. එතකොට අපිට ඒකත් වෙනම component එකක් විදිහට ගන්න ඕන. ඒකත් dark component විදිහට ගත්තා.
ඊළඟ එක අපිට තියෙන්නේ git එකට යන image එක දාලා image button එකක් වගේ. එතකොට අපිට ඒකත් එහෙම දාලා ඒකත් component එකක් විදිහට කඩා ගන්නවා git component කියලා. ඊට පස්සේ ආයි එතන තිබ්බ react logo එක. අපි ඒකත් component එකට කඩා ගන්න පුළුවන්. ඒකත් අපි main image component කියලා කඩාගත්තා. ඊට පස්සේ මෙතන තියෙනවා create කියලා text එක. අපි ඒක component එකට කඩාගමු. ඒකත් එතකොට අපිට දාන්න පුළුවන් first text component. ඊට පස්සේ මෙතන ආයි තියෙනවා the library for web and native user interface. එතකොට අපි ඒකත් second text component කියලා ඒකත් component එකකට බෙදනවා. එතකොට තව ඉතුරු වෙලා තියෙන්නේ learn react කියලා බටන් එකයි API reference කියන බටන් එකයි. මොකද අපිට මේ බටන් දෙකත් component දෙකකට තව කඩා ගන්න පුළුවන්. ඒකත් එහෙම කරනවා. මේක react component මේක API reference component. දැන් මේ react site එකේ component ටික මේ විදිහට කඩාගත්තා. එතකොට මේ වගේ component ගොඩක් එකතු වෙලා තමයි මේ website එක හැදෙලා තියෙන්නේ. මේකේ පල්ලෙහාට ගියොත් අපිට මේ section එක පොඩ්ඩක් වෙනස් කරලා තියෙන නිසා අපිට ඕනම් මේ section එක component එකක් විදිහට කඩා ගන්න පුළුවන්. එතකොට මේ text ටික එහෙම අපිට ආයේ වෙන component එකක් විදිහට කඩා ගන්න පුළුවන්. මම හිතනවා ඕගොල්ලන්ට මොකද්ද react component කියන්නේ කියලා දැන් තේරෙන්නේ නැති. react component එකක් හඳුනගන්නේ කොහොමද website එක component ගොඩකට කඩාගන්නේ. ඒ වගේ idea එකක් ඕගොල්ලන්ට එන්නේ නැති. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. ඊළඟ වීඩියෝ එක ඇවිල්ලා react environment එක set up කරන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.